ආයුබෝවන් දරුවනේ, ඔයාලා හැමෝවම ඉතාමත්ම ආදරයෙන් මගේ YouTube නාලිකාවට පිළිගන්නවා. මං අද පාඩමෙන් කරන්නේ කොහොමද දුරකථන අංකයක් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. How to express phone numbers in English. How to express phone numbers in English. ඒක තමයි මගේ අද පාඩම, දුරකථන අංකයක් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මං උදාහරණ වශයෙන් ගන්නවා දුරකථන අංකයක්. උදාහරණ අංක 1. බලන්න 0.71 තියෙනවා. මේ දුරකථන අංකය පටන් අරන් තියෙන්නේ බිංදුවෙන්. ඒ කියන්නේ 0 වලින්. මේ 0.71ට කියනවා කන්ට්‍රි කෝඩ් එක. එහෙමත් නැත්නම් ඩයලින් කෝඩ්. එහෙමත් නැත්නම් කියනවා ඒරියා කෝඩ් කියලා. එතකොට අපි දැන් මේ අංකය ඉංග්‍රීසියෙන් කියන්න බලමු. 0.71 071 386 7386. එතකොට මේ 0 කියන එකට අපිට O කියලා කියන්න පුළුවන්. O 71 386 7386 එහෙම කියන්නත් පුළුවන්. මේ බිංදුව තවත් විදියට කියන්න පුළුවන් නෝට් කියලා. එතකොට නෝට් 71 386 7386 කියලා. එතකොට වෙනස් වුණේ මේ බිංදුව විතරයි. බිංදුවට 0 කියනවා, O කියනවා, නෝට් කියලා කියනවා. අපි යමු ඊළඟ උදාහරණයට. දෙවෙනි උදාහරණය බලමු. මේ 0.72 කියන්නේ කන්ට්‍රි කෝඩ් එක. පටන් ගත්තේ 0 බිංදුවෙන්. එතකොට මේ බිංදුවට 0 කියනවා, O කියනවා, නෝට් කියලත් කියනවා. එතකොට මෙතන විතරයි වෙනස් වෙන්නේ. Nought 72 0 72 O 72 81 25 896. ඔන්න උදාහරණ අංක 2. උදාහරණ අංක 3 නෝට් 77 එහෙමත් නැත්නම් 0 77 එහෙමත් නැත්නම් O 77 5 5 3 4 3 2 1 කියලා කියන්න පුළුවන්. මේ හතේ දෙකක් නිසා ඩබල් කියලා ගන්න පුළුවන්. ඩබල් සෙවන්. එතකොට 0 ඩබල් සෙවන් ඩබල් ෆයිව් 3 4 3 2 1. Note කියලා දාලා කියන්නත් පුළුවන්, 0 දාලා කියන්නත් පුළුවන්, O දාලා කියන්නත් පුළුවන්. O දාලා කියනවා O double seven double five 3 4 3 2 1. ඔන්න දෙකක් තිබුණොත් එකම ජාතියේ ඉලක්කම් ඩබල් කියලා අරගෙන අපිට දුරකථන අංක කියන්න පුළුවන්. ඊළඟට යනවා හතරවෙනි උදාහරණයට. හතරවෙනි උදාහරණ දුරකථන අංකය. O seven one එහෙමත් නැත්නම් note seven one zero seven one four four three nine seven seven seven. එතකොට. 071 44 44 39. එකම ජාති ඉලක්කම් තුනක් තිබුණොත් 777 777. නැවත බලමු මේ උදාහරණය. 071 එහෙමත් නැත්නම් 071 071 44 39 777. ඔන්න උදාහරණ අංක 4ක් අරගෙන දුරකථන අංක කියන්න කියලා දුන්නා. මේ වගේ පාඩම් ඉගෙන ගන්න මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න.